සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ IT මදුව කියන YouTube channel එකට. ඉතින් ඔයා එනකොටම වීඩියෝ ක්ලිප් එකක් දකින්න ඇති. ඒ වීඩියෝ ක්ලිප් එක ඇතුලේ මම මොබයිල් ෆෝන් එකෙන් ඉතින් ඔයාලත් මේ වගේ ලස්සන වීඩියෝ ක්ලිප් හදා ගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා කරන්න අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ ඉතින් ඔයා වීඩියෝ එකට ඇහිලා ඉන්නේ. ඉතින් ඔයාට ඉස්සෙල්ලාම ඇප්ලිකේෂන් දෙකක් ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඉතින් මම කියන්නම් ඉස්සෙල්ලාම මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එකේ නම තමයි Alight Motion ඇප්ලිකේෂන් එක. ඉතින් ඒ වගේම මේ දෙවෙනියට ඇප්ලිකේෂන් එක තමයි CapCut කියන ඇප්ලිකේෂන් එක. ඉතින් මම මේ ඇප් දෙකේම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් දාලා තියෙනවා. ඉතින් එතනින් ගිහලා ඔයාට මේ ඇප්ලිකේෂන් දෙකම ඩවුන්ලෝඩ් කරලා ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. හරි ඉතින් මේක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයාලට තියෙනවා තව ටිකක් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ මම දාලා තියෙන තුන්වෙනි ලින්ක් එකක්. ඒ ලින්ක් එක ක්ලික් කරන්න. ඒ ලින්ක් එක ක්ලික් කරාම ඔයා මෙන්න මේ වගේ තැනකට අරන් යයි. ඉතින් ඔයා මෙන්න මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් කොහොමද මම කියන්නේ මේක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඉතින් ඔයා ඉස්සල්ලාම මෙන්න මේ ෆොටෝ එකක් උඩ ටච් කරන්න. ඉතින් ඔයා මෙන්න මේක උඩ ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් අයිකන් එක. ඉතින් මෙන්න මේ අයිකන් එක ක්ලික් කරාම ඔයාලට මෙන්න මේක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මෙන්න මේ ඔක්කොම ටික ඔයා ඩවුන්ලෝඩ් කරගන්න. හරි ඉතින් මේ ටික අනිවාර්යෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් දැන් මම මේකෙන් අයින් වෙනවා. හරි ඉතින් මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට ඉස්සෙල්ලාම ඕපන් කරගන්න ඕනේ මෙන්න මේ Alight Motion කියන ඇප්ලිකේෂන් එක. ඉතින් මම දැන් මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා. ඉතින් ඇප්ලිකේෂන් එක ඕපන් කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ වගේ. ඉතින් මෙන්න මේ ඇප්ලිකේෂන් එක යට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ධන අයිකන් එකක්. ඉතින් මෙන්න මේ අයිකන් එක එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයා දාන්න ඕනේ 495 කියන එක දාන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙතන දාන්න ඕනේ 720යි කියන එක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ෆ්‍රේම් රේට් එක තියෙනවා 12යි. ඉතින් ඔයා මෙන්න මෙතන 12 දාගන්න. ඊට පස්සේ 12 දාගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා create project කියලා. ඉතින් ඔයා මෙන්න මේක ක්ලික් කරන්න. ඉතින් ඔයා ක්ලික් කරලා පස්සේ ඔයා බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තැනකට එක් කරන් එනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ධන අයිකන් එක. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් මෙහෙම ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා දෙවෙනියට image and video කියලා. ඉතින් මෙන්න මේක ක්ලික් කරන්න. මේ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆොටෝ ටික. ඉතින් ඔයාලට කැමති ෆොටෝ එකක් ඇඩ් කරගන්න පුළුවන් කපල් ෆොටෝ. ඉතින් මම දාලා තියෙන 4 වෙනි ලින්ක් එක. ඒ ලින්ක් එකෙන් ගිහලා ඒ වීඩියෝ එක බලන්න. එතකොට ඔයාලට මේ වගේ කපල් ෆොටෝ කොහොමද ඩවුන්ලෝඩ් කරගන්න කියලා බලා ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට කැමති නම් මම මේ ෆොටෝ එක දාලා තියන්නම්. ඉතින් ඔයාලට මෙන්න මේක භාවිතා කරලා මේක හදන්න පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ ෆොටෝ එකක් උනත් භාවිතා කරලා මේව හදන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔබ දැන් එක ෆොටෝ එකක් ඇඩ් කරගන්නවා. හරි ඉතින් ෆොටෝ එක ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඩොට් තුනක් මෙන්න මේක උඩ එකපාරක් මෙහෙම ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරාම බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මෙතන තියෙනවා fill screen කියලා. ඉතින් ඔයා මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක zoom කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ ෆොටෝ එක ගන්නට මෙන්න මේ වගේ zoom කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට ඕනි ගන්න මේක හදා ගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට හදා ගන්නවා. ඉතින් ඔයාලට මේක කැමති විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මේකේ තප්පර 30ක් වෙනකන් ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයා හිතන්න ඔයාගේ වීඩියෝ එක, ඒ කියන්නේ ඔයාගේ ස්ටේටස් එකක් හදන මේ වගේ වීඩියෝ ක්ලිප් එකක් හදනවා නම් ඔයාලට කොච්චර ඕනද කියලා. ඉතින් ඔයා සාමාන්‍යයෙන් හදන්නේ තප්පර 30යි. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක ඇඟිලි දෙකෙන් මේ වගේ zoom out කරගන්න. zoom out කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඔයා තප්පර 30කට ටයිම් එක හදා ගන්න ඕනේ. ඉතින් මම දැන් තප්පර 30ක් ගන්න නැතුව මම පොඩි වෙලාවක් දාලා ඔයාලට මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක හදනවා පෙන්නන්නම්. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම දැනට හැදි තප්පර 20යි. ඉතින් ඔයාලට ඕනේ ගානක් හදා ගන්න පුළුවන්. ඉතින් මෙහෙම හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙත් මෙතන තියෙනවා ධන අයිකන් එක. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ආයෙත් තියෙනවා image and video කියලා. ඉතින් මෙන්න මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆොටෝ ටික මෙතන තියෙනවා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලා ඩවුන්ලෝඩ් කරගන්න කිව්වේ මම. ඒ ටික ඔයාලට මෙතන නැත්තම් බලා ගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනට ගිහිල්ලා මෙතන තියෙනවා view all කියලා. ඉතින් ඔයා මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාගේ මෙන්න මේ වගේ ෆයිල් පෙන්නයි. ඉතින් ඔයා ඩවුන්ලෝඩ් ෆයිල් එක අස්සට ගිහිල්ලා මෙන්න මේ ටික හොයාගන්න. ඉතින් මෙතනින් ඔයා මෙන්න මේ දෙවෙනියට තියෙන එක ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මේක ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ධන අයිකන් නැත්නම් මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. මේක උඩ එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේක ස්ක්‍රීන් එකට ඇඩ් වෙනවා. ඉතින් ඔයාලට ඕනි ගානට ඔයා මේක හදා ගන්න. ඉතින් මට හොඳයි කියලා හිතනවා මේ ගාන. ඉතින් මම මේ ගාන හදා ගන්න. ඉතින් ඔයාලට කැමති විදිහට ඔයාලට මේ ගාන හදා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරලා වීඩියෝ එක ඉවර තැනට යන්න. ඉතින් වීඩියෝ එක ඉවර තැනට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අයිකන් නැත්නම් මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එක ඉවර වෙන තැනකටම ඔයාලට මෙන්න මේක ඇදන් එනවා. ඉතින් පොඩි වෙනස්කම් තියෙනවා නම් ඒක හදා ගන්න පුළුවන් ඕගොල්ලන්ට මෙන්න මේ වගේ.
හරි මේක හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ආයිත් ධන icon එක. ඉතින් මෙන්න මේ icon එක උඩ එකපාරක් ක්ලික් කරන්න. අර ඉස්සෙල්ලා වගේමයි අර ඉස්සෙල්ලා ගියේ තැනට ගිහිල්ලා ඔයා කරගන්න ඕනේ මෙන්න මේක. ඉතින් ඔයා මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඉතින් එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ධන icon එක තියෙනවා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මැදට ඇඩ් වුණා. ඉතින් ඔයා මෙන්න මේක පල්ලට මෙන්න මේ වගේ තියාගන්න. ඉතින් ඔයාට ඕනේ ගන්නට මෙන්න මේ වගේ හදාගන්න. ඉතින් මේක හදාගෙන ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා blending and opacity කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මේ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන දෙවෙනියට icon එකක් තියෙනවා. මෙන්න මේ icon එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඉතින් මේ icon එක උඩ එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා screen කියලා. ඉතින් ඔයා මෙන්න මේක උඩ මෙන්න මේ ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් කළු පාට background එක අයින් වෙලා ගියා. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා screen කියලා. ඉතින් ඔයා මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ වගේ ඒකත් මෙහෙම ඇඩ් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක වීඩියෝ එක ඉවර වෙන තැනට ගිහිල්ලා ඔයාලට මේක කට් කරගන්න. ඉතින් බලමු කොහොමද ඒක කට් කරගන්න තියෙන්නේ කියලා. ඉතින් ඔයා මෙන්න මේ වීඩියෝ එක ඉවර වෙන තැනට යන්න. ඉවර වෙන තැනට ගිහිල්ලා ඔයා මෙන්න මේක උඩ වීඩියෝ එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන icon එකක් තියෙනවා තුන්වෙනියට මෙන්න මේ icon එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එක ඉවර වෙන තැනට කැපිලා අයින් වුණා. හරි ඉතින් මෙහෙම හදා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ අපි ආයෙත් වීඩියෝ ක්ලිප් එකක් තියෙනවා ඒක ඇඩ් කර ගන්න ඕනේ. ඉතින් ඒක ඇඩ් කරගන්න තියෙන්නේ ආයෙත් ධන icon එක ක්ලික් කරන්න. ධන icon එක ක්ලික් කරලා download කරගත්ත එකට යන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක ඇඩ් කර ගන්න ඕනේ. ඉතින් ඔයා මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. මේක උඩ එකපාරක් ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ධන icon එක. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේකත් අර කළු පාට ස්ක්‍රීන් එක වගේ ඇඩ් වුණා. ඉතින් අර ඉස්සෙල්ලා වගේම මේකත් කරගන්න ඕනේ. ඉතින් ඒක කරන් තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා blending and opacity කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා දෙවෙනියට. ඉතින් මෙන්න මේක අයිකන ක්ලික් කරන්න. මේ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා screen කියලා. ඉතින් මෙන්න මේ ක්ලික් කරන්න. ඊට පස්සේ ඒකෙත් මෙන්න මේ වගේ අයින් වුණා. ඉතින් ඔයා මෙන්න මේ background එක touch කරන්න. background එක touch කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේකත් මේ වගේ add වුණා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපි අන්තිමට ඇඩ් කරපු ඉෆෙක්ට් එක මෙතනින් අයින් වෙනවා. ඒ කියන්නේ ඒක පොඩි වෙලාවයි තියෙන්නේ. ඒක වීඩියෝ එක ඉවරනකම් තියෙන්නේ. ඒක අයින් වෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ එන්නේ උඩ පාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අයිකන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙනවා duplicate layer කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරා. මේ ක්ලික් කරාම බලා ගන්න පුළුවන් copy දෙකක් ආවා. ඒ කියන්නේ මේ වීඩියෝ එකේම copy දෙකක්. ඉතින් ඔයා මෙන්න මේ zoom out කරගෙන මේ උඩ තියෙන එක මෙන්න එහෙම ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් අරක ඉවරන තැනට ඔයා මෙන්න මේ ගෙනියන්න. එහෙම ගෙනහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ වීඩියෝ එක ඉවරන තැනක වෙනකන් ගානට හදාගන්න මේක. ඔයාලට අයි බලා ගන්න පුළුවන් මෙන්න නැත්නම් ධන icon එක. ඉතින් මෙන්න මේ icon එක ක්ලික් කරන්න. ක්ලික් කරලා අර ඉස්සෙල්ලා වගේම අර ඔයාගේ ෆයිල් වලට යන්න. ෆයිල් වලට ගියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පළවෙනියට තියෙනවා. ඉතින් මෙන්න මේකට එකපාරක් ක්ලික් කරන්න. මේකට එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙ මෙතන යට තියෙනවා ධන කියලා icon එක. ඉතින් මෙන්න මේ icon එක ක්ලික් කරන්න. ඉතින් මේ icon එක උඩ ක්ලික් කරාම බලා ගන්න පුළුවන් ඔයාලට බලා ගන්න පුළුවන් මේකට ෆ්‍රේම් එකක් ඇඩ් වුණා. ඉතින් ඔයත් මෙන්න මේක වීඩියෝ එක ඉවර වෙන තැනකට මෙහෙම යන්න. ඉවර වෙන තැනට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා icon එක පළවෙනියට. ඉතින් මෙන්න මේක ක්ලික් කරන්න. මේ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එක ඉවර වෙන ගමන් මෙන්න මේක ආවා. ඉතින් ඔයා මෙන්න ටික හදාගන්න ඕනේ. ඉතින් ඔයා මේක හරියටම හදාගන්න. ඉතින් මේක හරියටම හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක ප්ලේ කරලා. ඉතින් මම දැන් මේක ප්ලේ කරන්න යන්නේ නැහැ. ඉතින් මම මේක එක්ස්පෝර්ට් කරන හැටි කියන්නම්. ඉතින් අපිට අනිත් ඇප් එකෙත් වැඩ තියෙන නිසා මම ටක් ගාලා එක්ස්පෝර්ට් කරගන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන දෙවෙනියට icon එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ icon එක උඩ එකපාරක් මෙහෙම ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරපුවම ඔයා මෙන්න මේ වගේ තැනකට අරයයි. ඉතින් ඔයා ඉච්චර මේක setting හදන්න ඕනේ නැහැ. මෙතන තියෙනවා export කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් ඔයා export වෙනකොට කොහෙවත් යන්න එපා. මෙන්න මේකෙම ඉන්න. නැත්නම් ඔයාගේ වීඩියෝ එක export වෙන එකක් නැහැ. ඉතින් මගේ වීඩියෝ එක export වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා save කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එක gallery එකට save වුණා. ඉතින් අපිට දැන් මේ application එක අවශ්‍ය නැහැ. ඉතින් දැන් මම දැනට මෙන්න මේ application එක අයින් කරගන්නවා. හරි ඉතින් මේ application එක අයින් කරගත්තට පස්සේ අපිට දෙවෙනියට open කරගන්න ඕනේ මෙන්න මේ CapCut කියන app එක. ඉතින් ඔයා මෙන්න මේ app එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඉතින් ඔයා මුලින්ම application එක open කරගත්තාම ඔයාලට බලා ගන්න වෙන්නේ මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ධන icon එක new project කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් ඔයා මේ ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ අන්තිම හදපු වීඩියෝ එක උඩින්ම තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකට ටික් එක දාගන්න. ඒකට ටික් එක දාලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා add කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මේ ක්ලික් කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඔයාගේ ලස්සනට වීඩියෝ එක ප්ලේ වෙනවා. ඉතින් අපි තාම මේ වීඩියෝ එක හදලා ඉවර නැහැ. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට tool වගේක් තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේ tool එකෙන් මෙන්න මේ පැත්තට එන්න. ඉතින් මේ පැත්තට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන effect කියලා. ඉතින් ඔයා මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඉතින් මේක උඩ එකපාරක් ක්ලික් කරාම ඔයාලට ගොඩක් effect බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ කැමති එකක් ඔයාලට add කරලා බලා ගන්න පුළුවන්.
ඉතින් මම දැන් තෝරගන්නේ මෙන්න මේ ඉෆෙක්ට් එක ඔයාලට ඕන ඕන ඉෆෙක්ට් එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මේ ඉෆෙක්ට් එක තෝරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන දෙනවා හරි අයිකන් එක. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වීඩියෝ එකේ ඉෆෙක්ට් එක තියෙන පොඩි වෙලාව. ඉතින් ඉෆෙක්ට් එක උඩ එකපාරක් ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මෙන්න එහෙම ඇදගෙන එන්න. ඉතින් මෙන්න මේ වීඩියෝ එක ඉවර තැනකට නම් මෙන්න මෙහෙම ඇදගෙන එන්න. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එක ඉවර වෙනකම්ම මේ ඉෆෙක්ට් එක යනවා. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඊතලයක්. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙත් එතන ඊතලයක් තියෙනවා. ඉතින් ඒක උඩත් එකපාරක් ඔයා මෙන්න මෙහෙම ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ටූල් ටිකක් තියෙනවා. ඉතින් ඔයාලට මෙතන නමක් ටයිප් කරගන්න ඕන. මෙතන තියෙනවා ටෙක්ස්ට් කියලා. ඉතින් ඔයා මෙන්න මේක උඩ එකපාරක් මෙහෙම ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන පළවෙනියට add text කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. මම මේ ක්ලික් කරාම බලා ගන්න පුළුවන් ඔයාලට මෙතන ටයිප් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක කැමති එකක් ටයිප් කරගන්න. ඉතින් මම දැන් හොඳයි කියලා හිතන එක මම දැන් ටයිප් කරගන්නවා. ඉතින් ඔයාලට කැමති එකක් ටයිප් කරගන්න පුළුවන්. ඉතින් ටයිප් කරගෙන ඔයා මෙහෙම කීබෝඩ් එක පල්ලට දාගන්න. ඉතින් කීබෝඩ් එක පල්ලට දාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පැත්තට යනකොට ඉෆෙක්ට් තියෙනවා. ඉතින් ඔයාලට මෙතන කැමති ඉෆෙක්ට් එකක් ඔයාලට මෙතන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන සිංහල ෆොන්ට් ඇඩ් කරගන්න බෑ මේ CapCut කියන ඇප්ලිකේෂන් එකේ. ඉතින් ඒක නිසා ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ ඉෆෙක්ට් එක විතරයි ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට අකුරු වල වෙනස්කම් කරගන්න පුළුවන් මෙතනින්. ඉතින් ඒක කරගෙන ඉවරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන හරි අයිකන් එක. ඉතින් මෙන්න මේ හරි අයිකන් එක උඩ එකපාරක් ඔයාලට ක්ලික් කරන්න පුළුවන්. එකපාරක් ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අකුරු ටික තියෙන උඩ. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් මෙහෙම ක්ලික් කරලා ඔයාට මේක ඕනි නම් මෙන්න මේ වගේ මැදට ගෙන්න ගන්න. ඒ කියන්නේ මෙතන යටට ගෙන්න ගන්න. හරි ඉතින් මෙන්න මේ නමක් තියෙන වීඩියෝ එක ඉවරනකම් තියෙන පොඩි වෙලාවයි තියෙන. ඉතින් ඒකත් මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරලා මෙන්න මේ වීඩියෝ එක ඉවරනකම් මෙන්න එහෙම අරන් එන්න. හරි ඉතින් මෙහෙම අරන් ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඉතින් ඔයා ඊට පස්සේ කරන්න ඕනේ මේ ටයිප් කරමු නම උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යටින් ටැබ් එකක් ඕපන් වෙනවා. ඉතින් මෙන්න මේ ටැබ් එකේ මේ පැත්තට මෙන්න ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අන්තිමට තියෙන ඇනිමේෂන් කියලා. ඉතින් ඔයා මෙන්න මේ උඩ මෙහෙම ක්ලික් කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන in out කියලා තියෙනවා. ඒ කියන්නේ කොහොමද නම එන්න ඕනේ, ඒ වගේම නම යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන loop කියලා තියෙනවා. ඒ කියන්නේ කොයිලාවෙත් මේක run වෙන්නේ. ඒ කියන්නේ වීඩියෝ එක තියෙනකම මේක run වෙන්න කියලා තියෙන්නේ. ඉතින් මම දාන්නේ මේ කොයිලාවෙත් මේ ඉෆෙක්ට් එක වැඩ කරන්න කියලා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඉෆෙක්ට් ගොඩක් තියෙනවා. ඉතින් මම තෝරගන්නේ මෙන්න මේ පළවෙනි ඉෆෙක්ට් එක. ඉතින් මම මේ පළවෙනි ඉෆෙක්ට් එක තෝරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ස්පීඩ් එක හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ කැමති ගානට හදා ගන්න. ඉතින් මම මේ මැද තියා ගන්නවා. හරි ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මෙතන හරි අයිකන් එක. ඉතින් මෙන්න මේ හරි අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එක ප්ලේ කරලා මෙන්න මේ වගේ ඔයාලට ලස්සනට වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද දැන් මියුසික් එකක් ඇඩ් කරගන්නේ කියලා. ඉතින් ඔයා මෙන්න මෙතන තියෙන ඊතලයක් මෙන්න මේ ඊතලෙන් බෑක් වෙන්න. මේ ඊතලෙන් බෑක් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන ඔඩියෝ කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරගන්න. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන සවුන්ඩ් කියලා අයිකන් එක. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන මියුසික් ටික. ඉතින් ඔයාලට මෙතන මියුසික් ටික තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් හරියන්නේ නැත්නම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන ඔක්කොම මියුසික් ටික ඇඩ් වෙනවා. ඉතින් ඔයාලට මෙතන කැමති මියුසික් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මේක ඇඩ් කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ධන අයිකන් එක. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඔයාගේ මියුසික් එක ඇඩ් වුණා. ඉතින් මෙහෙම තමයි මියුසික් එක ඇඩ් කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මියුසික් එක හොඳයි කියලා හිතනවා නම් මෙතන ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ මියුසික් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ස්ප්ලිට් කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක උඩ එකපාරක් මෙහෙම ක්ලික් කරන්න. මෙහෙම එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ කොටස් දෙකකට ගැටුණා. ඉතින් ඔයාලට වැඩක් හරි මියුසික් කැල් උඩ මෙහෙම ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන ඩිලීට් අයිකන් එක. ඉතින් මෙන්න මේ ඩිලීට් අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක අරන් එන්න ඔයාගේ වීඩියෝ එක මුලට. ඉතින් ඔයා මෙන්න මේ වීඩියෝ එක මුලට මෙන්න මරයි යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එක ඉවරන තැන. ඉතින් වීඩියෝ එක ඉවරන තැන මෙතන තියෙන්නේ. ආයිත් කරන් තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ස්ප්ලිට් කියලා අයිකන් එක. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කළා වැඩක් නැති මියුසික් එක උඩ එකපාරක් ක්ලික් කළා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඩිලීට් අයිකන් එක තියෙනවා. මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරාම ඔයාගේ වැඩක් නැති මියුසික් කැල්ල අයින් වෙනවා. ඉතින් මෙහෙම ගානට හදාගන්න. ඉතින් මෙහෙම හදාගත්ත පස්සේ අපි බලමු කොහොමද මේක එක්ස්පෝර්ට් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා අප්ලෝඩ් වගේ අයිකන් එකක්. ඉතින් ඔයා මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාගෙන් අහනවා රෙසලූෂන් එක ඒ වගේම ෆ්‍රේම් රේට් එකයි. ඉතින් ඔයාලට මෙන්න මේ ගන්න හොඳයි නම් ඔයා මේක හදාගන්න. නැත්නම් ඔයාලට මේක ඇඩ්ජස්ට් කරලා ඔයාලට ඕනි විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මම ඇඩ්ජස්ට් කරන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන එක්ස්පෝර්ට් කියලා තියෙනවා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරනවා මම. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා හදපු වීඩියෝ එක සේව් වුණා. ඉතින් දැන් මම මෙන්න මේ ඇප්ලිකේෂන් එක අයින් කරගන්නවා. ඉතින් අයින් කරගෙන අපි බලමු කොහොමද අපි හදපු වීඩියෝ එක තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඕගොල්ලන්ගේ ෆෝන් එකේ වීඩියෝ එක හරි ගැලරි වලට හරි ගිහිල්ලා ඔයා හදපු වීඩියෝ එක මෙන්න මේ විදිහට ප්ලේ කරගන්න. ඉතින් මගේ වීඩියෝ එකත් මේ වගේ ලස්සනට හදලා තියෙනවා.
ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ලස්සනට හදන්න. ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න මම රිප්ලයි දාන්න. ඉතින් ඔයාලට වීඩියෝ වටිනවා නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න. ඉතින් ඔයාගේ දහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න.